පොඩ කල්පනා කරලා බලන්න. හරි? මෙදා පාර අවුරුද්ද අපි නම් සමරනවයි ලොවෙත් නැති වෙන්නේ. හරිද? සමරේ අයියා. සමරේ අයියා. අපේ හාමුදුරුවනේ කියලා කියන්න බලන්න. අපේ හාමුදුරුවනේ. ඉතින් අයියා අපි පොඩ්ඩක් දේශපාලනඥයෝ දේශපාලනය දැන් ඔයයි මමයි දන්නවනේ මොනවද කියලා. අපි දෙන්න. ඔව්. අපිට පුළුවන් ද නිකන් එක්තරා අලියෙක් ඉන්න පක්ෂයක නායකතුමෙක් විදිහට. අලියෙක් කියන්න එපා, ලොකු සතෙක් ඉන්න එකෙක්. ලොකු ගලක් වගේ සතෙක් ඉන්න පක්ෂයක. ඩයිනෝසරෙක්ද එතකොට? නෑ, ලොකු ගලක් වගේ එකෙක්. විශේෂයෙන් කියන්න ඕන දර්ශන උකුවෙල ගුරුතුමාගේ අවුරුදු උත්සවයේ මේ ඊවින්ග්ස් මේකට ආපු සියලුම දෙනාට අපි ෆ්‍රී වයිෆයි කලාපයක් ගන්න ගෙවල් වලට හදලා දෙනවා කියලා කියන්න කැමතියි. ඉතින් මේ නුවර ඉස්කෝලේ වල ඉන්නවා ලස්සන නංගිලා මල්ලිලා ගොඩක්. ඉතින් මේ නංගිලා මල්ලිලා වයස ගැන හිතන්න එපා. Age is just a number. මම අයියෙක් කියලා හිතන්න. ඉතින් අපි කියන්න තියෙන්නේ අපි හැම ඉස්කෝලේටම ගොඩක් ආදරෙයි. ෆිසික්ස් වලට ගොඩක් ආදරෙයි. ජය වේවා කියලා හැමෝටම කියනවා. So I had several visits for several countries and I had several discussions with the presidents and prime ministers of other countries. They all told me to develop Sri Lanka from many sectors like industrial sector, health sector and private sector. ඉතින් අපි ඊවින්ග්ස් අවුරුදු උත්සවයට සුබ පතනවා. ජය වේවා. ඒත් එක්ක මට කෝල් එකක් දැන් එනවා. මට දැන් කෝල් එකක් එනවා. කෝල් එකක පක්ෂයක් තියෙනවා. ඒකේ නායකයා මෙහෙම කියනවලු. මගේ ආදරණීය සදාදරණීය මිත්‍රවරුනි, පියාණන්ගේ නාමෙන් කියනවා සදා ලෝක පූජිත දර්ශන උකුවෙලගම උදා ගම්මානය විවෘත කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒ ලෙවල් වලට ඒ තුනක් දාන ෆිසික්ස් වලට ඒ එකක් ගන්න හැමෝටම ගෙදර ගානේ එකෙන් දෙනවා. රෑට රෑට ඔබේ ගෙවල් වලට ඇවිල්ලා ඔබේ දෙපතුල් ළඟට ඇවිල්ලා ඔබ සතුටෙන් ඉන්නේ කියලා හොයලා බලන්න මම සූදානම් කියන එක මතක් කරන්න කැමතියි. අනවතනමයි වනන් දෙස්ක ඔනගයි සිමස්. Thank you. චානුකයි චානුකයි. පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. පොඩ්ඩක් කල්පනා කරන්න පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. චුට්ටක්. චුට්ටක්. පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. හරි. මෙදා පාර අවුරුද්ද අපි නම් සමරනවයි ලොවෙත් නැති වෙන්නේ. හරිද? ඒ නිසා ඔබට කියන්න තියෙනෙත් මෙච්චරයි. අවුරුදු සමරනවා වගේම තමයි. කැවුම් කනවා වගේම තමයි. නේද? අධ්‍යාපන කටයුතුත් හරියට කරගන්න ඕන. දැන් අපි දන්නවා මෙතන ඉන්නවා පෙර ළමයි, ඒ වගේම පසු ළමයි, වර්තමාන ළමයි, මේ අවුරුද්දේ ලියන ළමයි, ඊළඟ අවුරුද්දේ ලියන ළමයි, සියලුම දෙනාට කියන්න තියෙන්නේ අවුරුදු කන්න වැඩාලන් නැකතට අයන්න හරි ලියන්න, අයන්න නැත්තම් F සමානයි MA කියලා හරි ලියන්න. ඒත් එක්කම එච්චරයි. සෙට් එකක් ඉන්නවා. සෙට් එක හඟුරන් ගෙදර ගෙනල්ලා මොකද කරන්නේ? මං දන්නේ නෑ. දන්නේ නෑ. කියන්නේම නැද්ද? කියන්නේ කියන්නේ නැද්ද? කමක් නෑ, හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ජය වේවා. ජය වේවා, ජය වේවා. තව මේ පොළොන්නරුව පැත්තටම යන්න බැරිද? කොහෙටද යන්න පුළුවන්? අපි හැමෝටම සුබ පතනවා. සුබ අලුත් අවුරුද්දක් වේවා. පිරඳ නාල් වාල්තුක්කල් ජය වේවා. ජය දෙමුඩ අප්පුඩියක්. රෑඩ අප්පුඩියක් දෙන්න. බොහොම ස්තුතියි සමරයා.